අඩු කරගන්න ඩයට් එකක් කරන ඔයාට හරිම රසවත් රාත්‍රී ආහාර වේලක් තමයි මං අද ගෙනාවේ. ඉතින් මේක රාත්‍රියේ වගේම උදෑසන දහවල් ආහාර වලටත් ඕගොල්ලන්ට රිප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් මේක හරිම රසයි. ඒ වගේම අඩු කැලරි, ගොඩාක් අඩු කැලරි මට්ටමක් තියෙන රාත්‍රී ආහාර වේලක්. බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් ගෝවා කියලා කියන්නේ හරිම අඩු කැලරි මට්ටමක් තියෙන ආහාරයක්, එළවලුවක්. ඉතින් අපි ගොඩාක් දෙනෙක් ගෝවා විදිහට කන්න කැමති නැහැනේ. ඉතින් මේ විදිහට හදාගත්තම ගෝවා වලින් බර අඩු කරගන්නවා, සම ලස්සන කරගන්නවා වගේම තවත් ගොඩාක් වාසි ප්‍රයෝජන ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි ගෝවා ගෙඩියක් අරගෙන ඒකෙන් කාලක වගේ ප්‍රමාණයක්. මම ගත්තේ ලොකු ප්‍රමාණයේ ගෝවා ගෙඩියක්. ඒ කියන්නේ මෙතන අපි කපලා ගත්තම ෂූටි කෑලි විදිහට මෙතන ගෝවා තියෙනවා කප් එකකට වඩා වැඩි ප්‍රමාණයක්. කප් එකකම තියෙන්නේ ගෝවා වල කැලරි 100ක් වගේ අඩු ප්‍රමාණයක්. ඉතින් මේ ඊටාම ලෝ කැලරි, ඊටාම අඩු මට්ටමේ කැලරි ප්‍රමාණයක් තියෙන මේ එළවලුවෙන් තමයි අපි අපේ අද මීල් එක හදාගන්නේ. ඉතින් ඒක චූටියට කපලා ඉවර කරගත්තට පස්සේ මම මේ වගේ පෑන් එක හීට් වෙන්න තියලා ඔලිව් ඔයිල් වලින් එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් වලින් තේ හැන්දක් එකතු කරගෙන ඒකට මේ කපාගත්ත ගෝවා ටික එකතු කරලා ටිකක් ටෙම්පරාදු කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ගෝවා ටික මැලවීගෙන එද්දි මේකට මම එකතු කරගන්නවා පින්ක් හිමාලයන් ලුණු ස්වල්පයක්. ඒ වගේම සුදු ලුණු බික් දෙකක් චූටියට කපලා එකතු කරගෙන ඒකත් ආයේ මේ විදිහට විනාඩි 2ක් විතර කුක් කරගන්නවා. ඊට පස්සේ මේකට අපි එකතු කරගන්න බිත්තර. ඉතින් බිත්තර දෙකක් මම එකතු කරගන්නවා. දවසට බිත්තර දෙකක් හෝ තුනක් ඔයාලට ආහාරයට ගන්න පුළුවන් ඔයාලගේ ඩයට් ප්ලෑන් එකේදී බය නැතුව. ඉතින් මේ බිත්තර දෙකත් එකතු කරගෙන අපි මේක ටිකක් රවුන්ඩ් ෂේප් එකට හදා ගන්නවා. බිත්තර කඩාගෙන මේ විදිහට ඒ ගෝවා ලේයර් එක උඩින් මේක යන විදිහට හදාගත්තම අපිට ලස්සන පැන්කේක් එකක් වගේ මේක හදාගන්න පුළුවන්. දැන් මේක අපි හිමාලයන් පින්ක් ලුණු ස්වල්පයක් සහ ගම්මිරි ස්වල්පයක් දාලා රස අනුව අපි මේක සීසන් කරගත්තා. ඊට පස්සේ තක්කාලි ගෙඩියක් පෙති කපලා එකතු කරගත්තා. මෙතන ග්‍රෑම් 20ක විතර මොසරෙල්ලා චීස් තියෙනවා. තියෙනවා නම් ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඒකත් කැලරීස් අඩුයි. මම සඳහන් කරන ප්‍රමාණයන්ගෙන් මේ එකතු කරගන්න බලන්න. එතකොට ඔයාලට බර අඩු කරගන්න තමයි මේ හැම දෙයක්ම උදව් වෙන්නේ. ඉතින් චීස් ටික මෙල්ට් වෙනකම් විනාඩියක් විතර මේක කවර් කරලා හොඳට උයා ගන්න ඕන. මේක හොඳට උයාගත්තට පස්සේ මම මෙතන එකතු කරගන්නේ sugar free සීනි රහිත tomato sauce එකක්. මේක මම කඩෙන් තමයි ගත්තේ. ඉතින් මම ෂොප් එකේ නමත් ඔයගොල්ලන්ට කියන්නම්. ඔයාලට ඕන නම් මේක ගෙදරදීත් හදා ගන්න පුළුවන් තක්කාලි සෝස් එක. ඉතින් ඒ විදිහට හදාගෙන මේකත් චුට්ටක් ස්ප්‍රෙඩ් කරගත්තට පස්සේ මේ අපිට උණුවෙන්ම මේ ගෝවා පෑන්කේක් එක සර්ව් කරන්න තමයි තියෙන්නේ. මේකේ නියුට්‍රිෂල්ස්, මැක්‍රෝස්, කැලරීස් ප්‍රමාණයන්, ප්‍රෝටීන් ඒ ඔක්කොම මම ඔයාලට පල්ලා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ වගේම ෆස්ට් කමෙන්ට් එකෙත් ඇඩ් කරන්නම්. ඒකත් බලන්න. ඉතින් මම හිතනවා මම අද ඔයාලට කියනවා මේ වීඩියෝ එකට ඔයාලා ගොඩක් කැමති වෙන්නේ නැති. ඉතින් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, හදලා ඔයාලගේ අදහස් අපිට ප්‍රකාශ කරන්න. පල්ලා කමෙන්ට් බොක්ස් එකේ අනිවාර්යයෙන්ම. ඉතින් ගෝවා වල තියෙන වැඩි කන්දු ප්‍රමාණය නිසා අපිට ගොඩාක් වෙලා යනකම් මේ ගෝවා සහිත ආහාර වේලක් ගත්තම බඩගිනි හැදෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේකේ තියෙන සමහර ඇන්ටිඔක්සිඩන්ට්ස් සහ බීටා කැරොටින්, විටමින් C නිසා සම ලස්සන කරගන්න, සම සුදු වෙන්න, සමේ තියෙන ග්ලෝ එක වැඩි කරලා ලස්සන සමක් ලබා ගන්න ගමන් බර අඩු කරගන්නත් අපිට මේ ගෝවා උදව් වෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මේක හරියම රසයි. තවත් දවසක මේ වගේම රසවත් ඩයට් රෙසිපි එකකින් ඔයාලව හමු වෙනතර හැමෝටම සුබ දවසක්.